අපි ෆෝම් එක ක්‍රියේට් කරමු. කලින් පාඩම් වලදීත් මේ වගේම ෆෝම් හැදුවා ඔයාලට මතක ඇති. දැන් මම H2 close tag එක ගාවින් enter කරලා 108 වෙනි පේළියේ ෆෝම් tag එක open කරනවා. දැන් මේ ෆෝම් කියන වචනේ ගාවින් action සමානයි කියලා type කරනවා. Action කියන attribute එකෙන් තමයි අපි මේ ෆෝම් එක fill කරලා submit කරාම මේ details direct කරන්න ඕන තැන හෝ web පිටුව පෙන්වන්නේ. Then අපි මේ සමාන ලකුණ ගාවින් double quotation open කරලා https://successpage.glitch.me/ කියලා URL එක දෙනවා. මෙතෙන්ට ඔයාලා හදපු web පිටුවේ URL එකක් උනත් දෙන්න පුළුවන්. එතකොට මේ form එකේ fill වෙන data එක මේ page එකට තමයි යන්නේ. දැන් මම 109 වෙනි පේළියට යනවා. මේ පේළියේදී අපි form එකට අදාළ දත්ත ගන්න අවශ්‍ය වෙන tags ටික යොදා ගන්නවා. Input tag එක open කරපු ගමන්ම ඔයාලට පේනවා ඇති මෙතන preview pane එකේ fill කරන්න අවශ්‍ය text box එකක් ආවා. දැන් මම මේ input කියන වචනේ ගාවින් type සමානයි double quotation ඇතුලේ text name සමානයි double quotation ඇතුලේ name placeholder සමානයි double quotation ඇතුලේ your name colon කියන type කරන. මේ කොටසින් අදහස් වෙන්නේ අපි මේ enter කරන්න කියන data එකේ type එක එහෙමත් නැත්නම් වර්ගය මේ text box එක හඳුන්වන නම ඇතුළත් කරන්න ඕන දත්ත මොකද්ද කියන එක. Type එක text කියලා මම ලබා දුන්නේ name කියන්නේ text එකක් එහෙමත් නැත්නම් පාඩයක් නිසා. දකුණු පැත්තේ තියෙන preview pane එකෙන් output එක බලමු. මෙතනදී label tag එක භාවිත නොකර placeholder භාවිත කරපු නිසා your name colon කියන වචනේ text box එක ඇතුළෙම display වෙනවා. දැන් මම name එක ළඟ තියෙන quotation එක එහා පැත්තෙන් backslash එකයි angle bracket එකයි type කරලා මේ input tag එක close කරනවා. මේ tag එක ළඟින් break tag එකක් යොදනවා. ඊළඟ text box එකත් එක්ක පදතරයක් තියාගන්න අවශ්‍ය නිසා මේ වගේ තව data enter කරන්න box කිහිපයක් අපි හදාගමු. දැන් මම break tag ළඟින් enter කරලා 110 වෙනි පේළියට එනවා. මේ පේළියේ මම input tag එකක් open කරනවා. Phone number එක input කරන්න තමයි මේ text box එක මම යොදාගන්නේ. දැන් මම මේ input කියන වචනේ ගාවින් type සමානයි double quotation ඇතුලේ number name සමානයි double quotation ඇතුලේ number placeholder සමානයි double quotation ඇතුලේ your contact number කියලා type කරනවා. මෙතනදී මම data එකේ type එක විදිහට number දුන්නා. Phone number කියන්නේ අංකයක් නිසා. මේ tag එක ළඟින් break tag එකක් යොදා ගන්න. අනෙක් text box එක add කරන්නේ මේ විදිහටම නිසා මම 110 වෙනි පේළියේ තියෙන මේ input tag එක select කරලා control key එකයි c key එකයි press කරලා copy කරගෙන මේ 111 වෙනි පේළියට control key එකයි v key එකයි press කරලා paste කරගන්න. දැන් අපි මේ 111 වෙනි පේළියේ code එක අපිට අවශ්‍ය විදිහට වෙනස් කරමු. මම මේ text box එක යොදා ගන්න මාව contact කරන reason එක ඇතුළත් කරන්න. ඒ නිසා මේ type එක මම text විදිහට වෙනස් කරනවා. දැන් name එකට මම reason කියලා ලබා දෙනවා. Placeholder එකට reason to contact colon කියලා type කරනවා. හරි. දැන් මම මට අවශ්‍ය text box ඇතුළත් කරගෙන අවසන්. මේ ඇතුළත් කරන data submit කරන්න submit button එකක් හදාගන්න. ඒකට මම මේ break tag එක ළඟින් enter කරලා 112 වෙනි පේළියේ button tag එකක් open කරනවා. මේ button කියන වචනේ ළඟින් type සමානයි double quotation ඇතුලේ submit කියලා type කරනවා. දැන් 113 වෙනි පේළියේ submit කියලා type කරනවා. මේ text එක තමයි button එකේ display වෙන්නේ. හොඳයි. අපි දැන් අපේ web අඩවියේ මූලික කොටස හදාගෙන ඉවරයි. අපි දැන් output එක බලමු. කලින් open කරපු preview window එකේ refresh icon එක click කරන්න. මේ තියෙන්නේ අපි හදපු web පිටුව. මේ විදිහට output එකක් ආව නම් පුංචි ඔයාලා ගොඩක් සාර්ථක. ඊළඟ පාඩමේදී මේ web පිටුවට තවත් ලස්සනට හදාගන්න කොහොමද කියලා අපි බලාගමු. ඔයාලා හදපු නිර්මාණය මට බලන්න 0.76812542474 දුරකථන අංකයට WhatsApp කරන්න. ඔයාලගේ යාළුවන්ටත් නිර්මාණය ගැන කියන්න. මට එවනම වගේම යාළුවන්ටත් යවන්න මේ app එක බලන්න. ඒ වගේම තව දෙයක්. DP Coding School Telegram group එකට ඔයාලත් එකතු වෙන්න. සෑම සතියකට වරක්ම DP Code Champions of the Week වෙන්නත් උත්සාහ කරන්න. ඒ සඳහා දිගටම අපිත් එක්ක වැඳිලා ඉන්න. ඒ වගේම තව දෙයක්.
අපේ ඩීපී කෝඩින් ක්ලබ් එකට ජොයින් වෙන්න දැන් ඔයාලට පුළුවන් ඔයාලගේ ස්කෝලෙත් ඩීපී කෝඩින් ක්ලබ් එකක් පටන් ගන්න. ඒ සඳහා සියලු මඟ පෙන්වීම් කරන්න අපි සූදානම්. පදිගණක විද්‍යාගාර පවතින ඕනම පාසලක ඩීපී කෝඩින් ක්ලබ් සැලඹීමට කැමති නම් info@dpcc.lk ඊමේල් ලිපිනයට විදුහල්පතිතුමා හරහා ඉල්ලීමක් සිදු කරන්න. එහෙනම් තවත් රසවත් පාඩමකින් ඩීපී කෝඩින් ස්කූල් සමග හමුවෙමු. සුබ දවසක්.